හායි යාළුවනේ අදත් මේ එකතු වෙන්නේ DJ ටෙලර් ඩ්‍රෝන් එකේ අන්බොක්සින් වීඩියෝ එකත් එක්කයි. මේක DJ සමාගම විසින් නිපදවපු ඩ්‍රෝන් එකක්. ඒ වගේම අපිට මේකේ පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් මේ ඩ්‍රෝන් එකේ බාකෝඩ් නම්බර් එක. ඉස්සරහා තියෙනවා powered by DJI කියලා ගහලා ඒ වගේම Intel Inside කියලා. ඒ කියන්නේ අපිට මේකේ Intel chipset එක බලා ගන්න පුළුවන්. අපිට මේකේ පල්ලෙහෙන් accessories ටිකක් දීලා තියෙනවා. remote controller, battery charging hub, top cover එක අපිට කලර්ස් තුනකින් ලබා ගන්න පුළුවන්. box එකේ පිටිපස්සේ තියෙන drone එකේ full photo එකක්. ඒ වගේ පල්ලෙහා අපිට details වගේ දීලා තියෙනවා. 13 minute max flying time එකක් තියෙනවා. 5 megapixel cam එකක්. electronic image stabilization. ඒ වගේම HD video record කරන්න පුළුවන් mode. multiple flight mode, easy operate, programmable එක මෙතන තියෙනවා. ඒත් එක්කම පල්ලෙහා තියෙනවා ඒ app එක stretch. දැන් අපි box එක open කරලා බලමු. unbox කරනකොට මුලින්ම තියෙනවා user manual එක. ඒකේ තියෙනවා drone එකේ තියෙන motors ගැන charge කරන විදිය ඔක්කොම විස්තර ටික තියෙනවා කියලා බලන්න පුළුවන්. ඊට පස්සේ අපි යනවා ඊට පස්සේ තියෙනවා බැටරිය. අපි දැන් ගත්තේ බැටරිය. බැටරියත් එක්කම අපිට බලා ගන්න පුළුවන් ඩ්‍රෝන් එකට හම්බෙන අමතර තටු 4යි තව කී එකක් එනවා. දැන් අපි ගන්න යන්නේ ඩ්‍රෝන් එක. මේ කව එක ලස්සන ඩිසයින් කරලා තියෙනවා ට්‍රාන්ස්පරන්ට් විදියට. මේ කව එක ඩිසයින් කරලා තියෙන්නේ අපි මේ ඩ්‍රෝන් එක කොහෙද හරි අරගෙන යනකොට වෙන ඩැමේජ් එක අවම වෙන විදියට. හරි අපි ඩ්‍රෝන් එක එළියට අරගෙන බලමු. ඩ්‍රෝන් එක එළියට ගත්තාම මේ විදිහට තමයි තියෙන්නේ. අපිට මේක යටින් ප්‍රධාන සෙන්සර්ස් දෙක දැන් ගන්න පුළුවන්. බැටරිය දාන තියෙන්නේ මෙතනින්. ඒ වගේම ඉස්සරහින් තියෙන full HD වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් කැමරාව. power button එක. ඒ වගේම අපිට අනිත් පැත්තෙන් බලා ගන්න පුළුවන් charging port එක. අපි දැන් ඩ්‍රෝන් එකට බැටරිය දාලා ඔන් කරලා බලමු.
මෙතන් ලයිට් එක ඉන්ඩිගේට් කරනකට තමයි අපි වයිෆයි කනට් කාන් තියෙන්නේ